අනෙකා තුල මොන අසත්පුරුෂකම් තිබ්බත් තමන් ගාව තියෙන සත්පුරුෂකම නැති කරගන්නත් එපා. අර බජාර් භාෂාවෙන් කියනවා නම් දැන් හැම එකක්ම කරන්නේ බොක්කෙන්. එහෙම නෙමෙයිද? හරි හැඟීමෙන් කරන්න. දැක්කද අර චොපර් එක අදිනවා කොල්ලෝ. වතුරේ. මට බාහුබලි චිත්‍රපටිය මතක් වුණේ. ඒ එකමුතුකම ඒ ලංකාවේ මේ ජාති ආගම් භේදයක් ගෝත්‍රයක් මොකවත් නෑ. ඒ තරුණ ජවය නිසි විදිහට පාවිච්චි කරන්න හොඳම වෙලාව තමයි මේ ව්‍යසනය. ඒක අපත් කරන්න එපා කියන යෝජනාව මං කරනවා. අනෙකා තුල මොන අසත්පුරුෂකම් තිබ්බත් තමන් ගාව තියෙන සත්පුරුෂකම නැති කරගන්නත් එපා. අර බජාර් භාෂාවෙන් කියනවා නම් දැන් හැම එකක්ම කරන්නේ බොක්කෙන්. එහෙම නෙමෙයිද? හරි හැඟීමෙන් කරන්න. දැක්කද අර චොපර් එක අදිනවා කොල්ලෝ. වතුරේ. මට බාහුබලි චිත්‍රපටිය මතක් වුණේ. ඒ එකමුතුකම ඒ ලංකාවේ මේ ජාති ආගම් භේදයක් ගෝත්‍රයක් මොකවත් නෑ. ඒ තරුණ ජවය නිසි විදිහට පාවිච්චි කරන්න හොඳම වෙලාව තමයි මේ ව්‍යසනය. ඒක අපත් කරන්න එපා කියන යෝජනාව මං කරනවා.